හැමෝම හැමදාම මගින් නිතර මහන ප්‍රශ්නයක් තමයි හැමෝම සාර්ථක වුණොත් එහෙම. හැමෝම කාලය සහ මුදලේ නිදහස ලබාගත්තොත් එහෙම සේවකයෝ නැතුව කොහොමද ලෝකෙ දුවන්නේ? ඔයගේ ප්‍රශ්න ගොඩක් කට්ටිය අහනවා. යහන්නේ වාගේ නොදැනුවත්කමට. අපි කවදාවත් බොරු කියන්නේ නැහැ සිනමාවේ. අපි කියන්නේ ඇත්තමයි. ඉතින් මම අද ඇත්ත කියන්නම්. මේ ලෝකේ හැමෝම සාර්ථක වෙන්නේ නැහැ. මේ ලෝකෙ දුවන්නේ මැට්‍රික්ස් එකක් විදියට. ඉතින් මේ මැට්‍රික්ස් එක රන් කරන්නේ ලෝකේ ඉන්න ලොකුම සල්ලිකාරයෝ. වොරන් බෆට් වගේ කට්ටිය වෙන්න පුළුවන්. බිල් ගේට්ස් වගේ වෙන්න පුළුවන්. 500ක් 1000ක් තමයි. ඒතර ලෝකේ ෆයිනෑන්ෂියල් මැට්‍රික්ස් වලින් මිනිස්සු එළියට ගියාම, ඉකොනොමික් මැට්‍රික්ස් වලින් මිනිස්සු එළියට ගියාම, තමන්ගේ අවශ්‍යතා දූරාවලින් මිනිස්සු එළියට ගියාම මිනිස්සුන්ට අවශ්‍ය වෙන්නේ ඉතුරු මිනිස්සු තමන්ගේ තත්ත්වය රඳාපවත්ව ගන්න මිනිස්සුන්ට අවශ්‍ය වෙන ඒ වගේ මිනිස්සුන්ට අවශ්‍ය. අනිත් මිනිස්සු කම්ප්ලයි කරන එක විතරයි. මම විශ්වාස කරන ආකාරයට මේ කොවිඩ් කියන්නේ යම්කිසි ඒ වගේ කට්ටියගේ ස්කෑම් එකක් කම්ප්ලයි කරන්න. සාමාන්‍ය මිනිස්සුන් අර මීයෝ වගේ කම්ප්ලයි කරන්න හදාගත්ත සිස්ටම් එක. ඉතින් මේක එහෙම සිස්ටම් එකක්. මේ සිස්ටම් එක ඇතුලේ කෙනෙක්ට පුළුවන්ද මූල්‍ය නිදහස එහෙම නැත්නම් සල්ලි මේ මැට්‍රික්ස් එක හැක් කරලා හම්බ කරගන්න. ඉතින් අපි උගන්වන්නේ අපේ කෝසස් වල ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න ඒක. ඉතින් මම කතා කර ඉඳී හැමෝටම පුළුවන් සාර්ථක වෙන්න. හැමෝටම සාර්ථක වෙන්න බෑ. මැට්‍රික්ස් එක හැදිලා තියෙන්නේ හැමෝටම සාර්ථක වෙන්න බැරි වෙන්න. හැමෝම සාර්ථක වුණොත් මැට්‍රික්ස් එකට පැවැත්මක් නැහැ. මැට්‍රික්ස් එක හැමෝටම සාර්ථක වෙන්න. තව අවුරුදු 2000ක් ගියත් හැමෝටම සාර්ථක වෙන්න බෑ. සමාජයේ 1% එකක් 2% එකක් වගේ ප්‍රතිශතයක් තමයි කොහොම කරත් සාර්ථක වෙන්නේ. ඒ විදිහට තමයි මැට්‍රික්ස් එක හැදිලා තියෙන්නේ. ඒවනම් වාට සාර්ථක වෙන්න බැරිද? පුළුවන්. පුළුවන්. මැට්‍රික්ස් එක පවත්වගේ පැවතීමක් නැහැ. විප්ලවයක් ඇති වෙන්නේ ඇයි? විප්ලවයක් ඇති වෙන්නේ නැහැ. විප්ලවයක් ඇති වෙන්නේ ඔයාලා දැක්කා ජනාධිපතිව ගහලා පන්නපු වෙලාවේ කවුද එළියට ආවේ? පිරිමි රාශියක් එක තැනකට එකතු වුණා. මම ආඩම්බරෙන් කියනවා අපේ channel එක බලන්නේ 95%ක් පිරිමි. මට ඕනනම් ස්ටැට් පෙන්වන්න පුළුවන්. ඉතින් විප්ලවයක් කියන්නේ පිරිමි රාශියක් එක තැනකට එකතු වුණාම යම්කිසි හිත වේදනාවකින් යම්කිසි කේන්තියකින් පිරිමි රාශියක් එක තැනකට එකතු වුණාම එතන විප්ලවයක් පටන් ගන්නවා. දැන් හිතන්න ටවුන් එකට කේන්තියෙන් ඉන්න පිරිමි ටික එක අරමුණකට රැස් වුණොත් එක කේන්තියකින් රැස් වුණොත් මොකද වෙන්නේ? එතන විප්ලවයක් පටන් ගන්නවා. ඉතින් මැට්‍රික්ස් එකට අවශ්‍යයි එහෙම පිරිමි එකතු වෙන එක නවත්වන්න. ඒක නිසා මුස්ලිම් සිංහල විදිහට බෙදනවා. දෙමළ සිංහල විදිහට බෙදනවා. ගෑනු පිරිමි විදිහට බෙදනවා. බෙදලා තිබ්බහම මැට්‍රික්ස් එකට ලේසි. ඕගොල්ලන්ව මැට්‍රික්ස් එකට කම්ප්ලයි කරවන්න. මේක හරි සරලයි. දැන් එහෙම කම්ප්ලයි කරත් මේ අසහනේ පිරිමි අසහනේ එන්න ග්‍රෝ වෙනවා. මේ පිරිමි අසහනේ එන්න ග්‍රෝ වෙන නිසා ඔයාලට මතකයි තුවා මැට්‍රික්ස් ෆිල්ම් එක බලලා තියෙනවා. යම්කිසි වෙලාවක නියෝ ගිහින් හම්බ වෙනවා ආකිටෙක්ට්. එතකොට ආකිටෙක්ට් කියන්නේ මොකක්ද? නියෝ ඔයා ඇවිල්ලා මැට්‍රික්ස් එක දිනන්න මැට්‍රික්ස් එක හැක් කරන්න ඉපදිච්ච කෙනෙක් නෙමෙයි. ඔයා ඇවිල්ලා මැට්‍රික්ස් එක ඇනොමලි එකක්. අපි මැට්‍රික්ස් එකෙන් ඔයා වගේ කට්ටියට බිහි වෙන්න අවස්ථාව දීලා තියෙනවා. ඒ දීලා තියෙන්නේ ඇයි? බලන් ඉන්න කට්ටියට මොටිවේෂන් එකක් වෙන්න. බලන් ඉන්න කට්ටියට මොටිවේෂන් එකක් ඇවිල්ලා ඒගොල්ලන්ටත් හිතනවා අපිටත් පුළුවන් මැට්‍රික්ස් එක බ්‍රේක් කරන්න. එහෙම නැත්තම් මොකද වෙන්නේ? අර අසහනය වැඩි වෙලා මිනිස්සු මැට්‍රික්ස් එක කඩල් දානවා. එහෙනම් මැට්‍රික්ස් එක පවතින නම් මැට්‍රික්ස් එකේ ඇනොමලි තියෙන්න ඕනේ. නියෝ වගේ කට්ටිය මේ ලෝකෙ ඉන්න ඕනේ. සිනමා වගේ කට්ටිය මේ ලෝකෙ ඉන්න ඕනේ. එතකොට මැට්‍රික්ස් එක කඩන්නේ මොන වගේ කට්ටියද? මැට්‍රික්ස් එක කඩන්නේ එක්ස්ට්‍රීම් විල් පවර් එකක් තියෙන කට්ටිය විතරයි. ඉනිෂියලි මැට්‍රික්ස් එකෙන් මේගොල්ලන්ට ඇටැක් කරනවා. ඇටැක් කරලා යම්කිසි මොහොතක ඒගොල්ලෝ තීරණය කරනවා මේ පුද්ගලයාගේ විල් පවර් එක ගොඩක් වැඩි. මේ පුද්ගලයා අපි හිතනවට වඩා ගොඩක් ස්ට්‍රෝං. මේ පුද්ගලයා අපි හිතනවට වඩා ගොඩක් කමිටඩ්. මෙයාට අපි පොඩි chance එකක් දෙමු සල්ලි ටිකක් හදාගන්න.
මෙයාට අපි පොඩි chance එකක් දෙමු කාලය සහ මුදලේ නිදහස ලබා ගන්න. හැබැයි හැමෝටම මේ chance එක matrix එකෙන් දෙන්නේ නැහැ. පිරිසක් අනිවාර්යයෙන්ම matrix එකෙන් වහල් විදිහට හිතනවා. නිමල් මේකට සුදුසු නැහැ. නිමල් කම්මැලියෙක්. නිමල්ට එච්චර will power එකක් නැහැ. එහෙනම් නිමල් 65 වෙනකන් 85 කරපු ආය. ඉතින් matrix එක නිතරම anomalies හදනවා. ඒ හදපු anomaly එකක් තමයි සිනමා කියන්නේ. එතකොට matrix එකෙන් හදපු anomaly එකකට පුළුවන් තව කෙනෙක්ව matrix එකෙන් ගලව ගන්න. හැබැයි will power එක තියෙනවා නම් විතර. අපි කොයි වෙලාවකවත් කියන්නේ අපේ ක්ලාස් වලට එන හැමෝම කෝටි ඒක බොරුවක්. ඒක බොරුවක්. එහෙම වෙන්නේ නැහැ. තව ක්ලාස් එකේ එහෙම කියනවා නම් ඒක just a scam. අපි බොරු කියන්නේ. will power එක තියෙනවා නම් අපිට හරි පාත් එක පෙන්වන්න පුළුවන්. අපිට පුළුවන් ඔයාව matrix එකෙන් බේර ගන්න. හැබැයි හැමෝම කවදාවත් matrix එකෙන් එළියට පනින්නේ නැහැ. එහෙම නැත්නම් matrix එක hack කරන්නේ නැහැ. ඒගොල්ලෝ වෙන්නේ කිසිම කෙනෙක් එළියට පනින්නේ නැහැ. ඒගොල්ලෝ වෙන්නේ matrix එකේ anomalies බවට පත් වෙන එක පමණයි. anomalies වලට පොඩි chance එකක් තියෙනවා. ඒගොල්ලන්ගේ will power එක වැඩි නම්. එයා සල්ලි ටිකක් හම්බ කරගත්තා. මේ මිනිස්සයා ගොඩාක් අදිෂ්ඨානශීලී. මෙයා සල්ලි ටිකක් හම්බ කරගත්තා. මෙයා ඉගෙන ගන්න සෑහෙන මහන්සි වෙනවා. මාර කමිට්මන්ට් එකක් දරනවා. එන හැම අභියෝගයකටම ෆේස් කරලා එයා සල්ලි ටිකක් හම්බ කරගත්තා. ඉතින් ඔයාට කරේජ් එක තියනවාද? matrix එක hack කරන්න, anomaly එකක් වෙන්න. හැමෝටම success වෙන්න බෑ. ඉතින් මම ආරාධනා කරනවා ඔයගොල්ලන්ට matrix එක hack කරන්න. අපි හදලා තියෙනවා courses කීපයක්. අපේ කොටස් වෙනදපල cryptocurrency, investment and trading, කොටස් වෙනදපල ආයෝජන. ඉතින් ගියාම dropshipping and direct shipping, personal business කරන විදිය. මේ හැම දෙයක්ම ඉගෙන ගන්න අපි පාඩයක් හදලා තියෙනවා. ඉතින් දැනට අපේ ස්ටුඩන්ට් 2500ක් විතර ඉගෙන ගන්නවා. try කරනවා matrix එක hack කරන්න, anomaly එකක් බවට පත් වෙන්න. ඉතින් අපි ඕගලන්ට ආරාධනා කරනවා try කරන්න. මේක සමහරට ඔයාගේ ජීවිතේ ලැබෙන අවසාන අවස්ථාව වෙන්න පුළුවන්. කාලය සහ මුදලේ නිදහස ලබා ගන්න. channel එක subscribe කරන්න. හැමෝටම සුබ දවසක්. ජය වේවා.